දැන් ඕනේ වෙලාවක අපිට ෆෝම් එක ප්‍රොපර්ටි එකක් වෙනස් කරන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි ඩිසයින් ටයිම් එක. හරි. ඒ කියන්නේ මේ අපි ඉන්ටර්ෆේස් එක ඩිසයින් කරන වෙලේ මේ කන්ට්‍රෝල් එකකට අදාළ ප්‍රොපර්ටි වෙනස් කරන්න පුළුවන්. හරි. උදාහරණයක් විදිහට අපි හිතමු මේ ෆෝම් එකේ බෑක් කලර් එක මම වෙනස් කරනවා. බෑක් කලර් එක වෙනස් කරන්න නම් ඔන්න ප්‍රොපර්ටි වින්ඩෝ එකට ගිහිල්ලා බෑක් කලර් කියන එකෙන් මට අවශ්‍ය කලර් එකක් දාන්න පුළුවන්. දැන් මේ කලර් එක වෙනස් වුණානේ. හරි. අනිත් අවස්ථාව තමයි අපිට මේක රන් ටයිම් එකේ කරන්න පුළුවන් කෝඩ් එකක් පාවිච්චි කරලා. කෝඩ් එක පාවිච්චි කරලා එතකොට ඒක කරන්න දැන් අපි හිතමු මේ ෆෝම් එක නම් ෆෝම් එක රන් කරනකොට දැන් මේ වෙලාවේ තියෙන්නේ මම ඩිසයින් ටයිම් එක හරි තාම වෙනස් වෙලා තියෙන්නේ. හරි. දැන් අපි හිතමු මම මේ කෝඩ් එක අයින් කරන්නම්. මෙන්න මේ me.backcolor කියන එක මම කෝඩ් එක ලියලා තියෙන්නේ. ඒක අයින් කරනවා. දැන් අපි බලමු රන් කරද්දී අර තිබ්බ කලර් එකම තමයි තියෙන්නේ. හරි. දැන් එතකොට කලර් එක කෝඩින් වල වෙනස් වෙන්න නම් මම ලියන්න ඕනේ නම් මොකද්ද? ෆෝම් එකේ ලෝඩ් වෙනකොට කලර් එක වෙනස් වෙන්න. හරි. එහෙනම් මට කෝඩින් ලියන්න වෙනවා ෆෝම් ලෝඩ් කියන ඉවෙන්ට් එකට. එතකොට ඔයාලට පුළුවන් මේ ෆෝම් එක උඩ ඩබල් ක්ලික් කරලා මොකද්ද ලියන්නේ? කෝඩ් එක මොකද්ද? me කියන්නේ මේ ෆෝම් එක dot back color හරි back color සමානයි ඔයාලට පුළුවන් මෙතනින් කලර් වලින් කැමති කලර් එකක් කලර් ලිස්ට් එකක් තියෙනවා මේ කලර් ලිස්ට් එකෙන් ඔයාලා කැමති කලර් එකක් තෝරගන්න පුළුවන් මම මේකෙන් එකක් අපි දාගමුකෝ බ්‍රවුන් කියන එක හරි හරි දැන් බලන්න මොකද්ද වෙලා තියෙන්නේ දැන් ෆෝම් එක ඩිසයින් ටයිම් එකේදී තියෙන්නේ මේ කලර් එක රන් ටයිම් එකේදී ඒක වෙනස් කරන්න කියලා දුන්නා අපි බලමු වෙනස් වෙනවද කියලා හරි වෙනස් වුණා නේද හරි ඒතකොට ෆෝම් එකේ රන් ටයිම් එකේදී අපිට කලර් එක වෙනස් කරන්න පුළුවන් ඒ සඳහා පාවිච්චි කරපු කෝඩ් එක තමයි මම මේක ටිකක් zoom කරනවා මොකද්ද කරන්නේ private sub form හරි අපි මේ ෆෝම් එක ලෝඩ් කරන එකට හරි මගේ ෆෝම් එකේ නම තමයි frm@cal කියන එක ඒක ලෝඩ් කරනකොට මොකද්ද ලියන කෝඩ් එක me.backcolor equal color.brown මම දැන් මේ brown color එක නිසා ඔයාලට ඕනේ නම් මේ color එක ඕනනම් වෙනස් කරන්න පුළුවන් හරි color. හරි මෙතන තියෙනවනේ මේ අපි මේක වෙනස් කරමු හරි අපි දාමු color.chocolate කියලා තියෙන්නේ හරි හරි මම මේක exit වෙනනම් zoom out වෙනවා දැන් run කරලා බලුවොත් එහෙම හරි හරි ඔන්න color එක වෙනස් වුණා හරි එතකොට ඔය වගේ ෆෝම් එක back color එක වෙනස් කරන්න පුළුවන් කෝඩ් එකක් පාවිච්චි කරලා සහ design time එකේදී property window එක පාවිච්චි කරලා